What's up guys? අද ගෙනාවේ සුපිරි ගේම් එකක් guys. අද ගෙනාවේ හමුදා ගේම් එකක් හරිද? මම guys මං ටික වෙලා රෙකෝඩින් කරන්නේ. එහෙනම් guys අපි යමු ගේම් එකට. ඔයගොල්ලන්ට මෙතනින් ඕන එකක් ගන්න පුළුවන්, මේ දෙක ගන්න බෑ. මේ දෙක ගන්න බෑ. මේ 1 2 3 4 5 ගන්න පුළුවන්. මම දාගත්තා මෙන්න මේක රයින් ටවුන්. මේක 4 ෆෝස් 4 ෆෝස් ෆෝස් එකක් හරිද? එහෙනම් අපි එක ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න. අපේ අලුතෙන් ගේම් එකක් එනවා ගයිස්. ඒක 2027 එන්නේ. ඒකත් ගහන්න. ගහන්න, ගහන්න, ගහන්න. දැක්කම එක ෂොට් එකෙන් මැරෙනවා, අපිත් මැරෙනවා, ඒගොල්ලොත් මැරෙනවා. ඊට පස්සේ දැන් ගැහුවා දැක්කනේ. ඒ මං තියෙද්දි ගහන්න එපා හරිද? පිටිපස්සේ ඉඳගෙන අන්න අර ගේම් තමයි ගහන්නේ ගයිස්. එපා. අරන් ගහපන්. හිටපන්. ගහපන් අර කොල්ලට. What's up bro? What's up? අඩෝ මැරුවා බං. මොකෝ? ඒ මල්ලි, මල්ලි. ගහනවා යකෝ උන් ටික. මගේ තුවක්කුව හරි නෑ ගයිස්. දුවන්න එපා ඉතින් හරිද? ඕක තමයි වැඩි ගායින් දුවනකොට ගයිස්. ඌ මරලා. මගේ ගාව තුවක්කුව තියෙනවා AK47 තියෙනවා. මේකේ නම දන්නේ නෑ. මේ පිස්ටල් එකක්ද කොහෙද මේකක් දන්නේ නෑ. මෙන්න මේක තමයි මං ගන්නෙ. මේක අලුතෙන් ගත්ත තුවක්කුවක්. කොහොමද ඉතින්? First blood. අඩු අර මැරුණනේ. ඒ ආඩ යන්න. ඒ ඒ What's up? ඒ ඒ ඒ chill bro, chill, chill. Chill bro, chill, chill, chill. Triple kill. ඒ හැංගෙන්නේ කොහෙන්ද? Chill bro. අපි ගහමු. First blood. First blood. First blood. Sniper එකෙන් තියන්න පුළුවන් ගයිස් හෙඩ්ෂොට්. නඩිය තියෙන ගමන් නෑ. කවුද ඉන්නේ හෙඩ්ෂොට්? නොමිලේ හෙඩ්ෂොට් එකක් දෙනවා ගයිස් එන්න. අනේ මල්ලි කොහෙද? Double kill. අනේ අම්මා නෑ නෑ. කොහෙද? ඈ කොහෙද? හෙඩ්ෂොට් එකක් Headshot. එකක්. හෙඩ්ෂොට් නම් වදිනවා ගයිස්. ස්නයිපර් එකේ හරිද අපි ඔළුව ගාවට තියෙනකොට මෙන්න මෙහෙ මෙහෙ වෙනවා. අර දැක්කනේ. අර හෙඩ්ෂොට් එකක් තිබ්බේ නෑ නේ. Multi kill. Sniper, sniper. ඔගේ ස්නයිපර් එක දන්නවනේ. කියා ගන්න බෑ ගයිස්. ඉස්කෝලේ නිවාඩු දුන්න අපි විභාගෙ ලිව්වා ගයිස්. අපි විභාගෙ ලිව්වෝ. අපි විභාගෙ ලිව්වා. ආ කොහොමද? යකෝ මට සිරි යකෝ බෝම්බ යකෝ බෝම්බයක් තිබුණා කියලා මං බය වුණා. Headshot. Sniper, sniper එක. ස්නයිපර් එක. මේ එන්න හෙඩ්ෂොට් එකක් ගන්න. මේ ඒ මේ ළඟට බෝම්බ තියෙන්නේ. ඈ ෂොට් ෂොට්. අඩෝ ගයිස්. එහෙනම් ගයිස් අදට මෙච්චරයි. ආයෙමත් හෙට හම්බෙමු. එහෙනම් ගයිස් ලයික් කරන්න. මේ මොකද්ද බං? එග් එකක් හම්බ වුණා.. ඒ මං ඒකවත් දන්නේ නෑ. ඒ මේ ගේම් එකේ එග් තියනවද බං? එග් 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 67ක් හම්බුණා. 67ක්ද 69ක්ද කොහෙද? අඩෝ මේකද බං? එග් කොහෙන්ද හොයන්නේ? එග් එක කෝ? අඩේ ගයිස් ඔය ගිෆ්ට් එකක්ද? නෑ අපිට ගිෆ්ට් හම්බෙන්නේ නෑ. ඒ ගයිස් අර එග් එක දැක්කද ඔයගොල්ලෝ? එග් ආ මේ මේ මොකද? මේන් එකක් ප්ලේ කරලා බලමු ගයිස්. ගයිස් මං එඩ් කරන්නේ නෑ, මේකත් ඔයගොල්ලන්ට පෙන්නලා එන්ඩ් කරන්න. හරිද? අඩෝ මේක මං ගහලම නෑ. එග් 67ක් හම්බුණා. ඒක මොකක්ද දන්නේ නෑ. මොකද මේ එග් එක නෙමෙයිද? බලමු මේ එක්කෙනෙක්ට ගහලා එග් එකක් හම්බ වෙනවා කියලා. ඕ ඕ චිල් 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 බ්‍රෝ. පොඩ්ඩක් ඉන්න ගයිස්. මේක එග් එකක් හම්බ වෙන එකක් පෙන්නුවා මට. මේ හැංගිලා ගහ. මේක නෙමෙයි ගයිස් එග් එක. මේක නෙමෙයි. මට මෙන්න මේක ප්ලේ කරන්න ඕනේ යකෝ. දෙන්න කමක් බැරි වුණා. එතකොට ගයිස් ඒක ප්ලේ කරන්න බැරිද? පොඩ්ඩක් අපි එක ප්ලේයර් කෙනෙක්ට ගහලා බලමුකෝ එග් එකක් හම්බ වෙනවද කියලා. නැත්නම් මේක මේ ඉවර වෙනකන් ගහන්න ඕනේ. අනේ මන්ද ගයිස් එක්කෙනෙක්ට ගහලා බලමුකෝ අපි. එකක් හම්බ වෙනවද කියලා. හලෝ. එග් එකක් හම්බුනේ නෑ නේ. එග් එකක් හම්බුනේ නෑ. එග් එකක් හම්බුනේ නෑ. සුපිරි. අනේ මන්ද ගයිස් පිස්සුද? ඔයගොල්ලෝ දැක්කද ගයිස්? කිඩ්ස් එක මොකද බං ඒ? කිඩ්ස් එක. මං දන්නේ නෑ ගයිස් ඒ එග් එක මොකක්ද එකක් දැම්මා. මම දන්නේ නෑ. ඔයගොල්ලෝ මේ ගේම් එක ගන්නවා නම් ගන්න ගයිස්. මම කමෙන්ට් වල දාන්නම් ගේම් එකේ නම. ෂෙයා කරන්න ගයිස්. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න ගයිස්. අපි සබ්ස්ක්‍රයිබර්ස්ලා 600 ගහමු කොහොම හරි. 600 හරි 1K හරි කොහොම හරි ගහමු. ඇයි ඔයගොල්ලෝ මාව සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැත්තේ? 1K ගහන්න උදව්වක් කරන්න ගයිස්. හරිද? තව 500 එන්න ඕනේ. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම් අදට එච්චරයි..